මේ යෝජනාව ගෙනත් තියෙන්නේ ශ්‍රී ලංකාවට සංචාරකයෝ එන අඩු මාසවල සංචාරකයෝ වැඩි කරගන්න. ඒක කරන්න හදන්නේ ගුවන් සමාගම් හෝටල් කළමනාකරණය සහ සංචාරක ව්‍යාපාරයේ යෙදලා ඉන්න සමාගම් එකට එකතු වෙලා ඒ මාසවල සහන මිලට ගමන් කරන්නත් හෝටල් වල සිටින්නත් අවස්ථාවක් සලසලා දෙන එක. මේ තුලින් අපි බලාපොරොත්තු වෙනවා මේ මාසවල වෙනදාට වඩා විශාල සංඛ්‍යාවක් ලංකාවට ගෙන ගන්න පුළුවන් වෙයි. සැප්තැම්බර් මාසේ 15 වෙනිදා ඉඳලා ශ්‍රී ලංකාවට එන්න පුළුවන් වෙනවා සංචාරකයන්ට අඩු වියදමෙන්. මේ පළවෙනි වතාවට මේ ශ්‍රී ලංකාවේ අපි මෙවැනි දෙයක් කරන්නේ අපේ මූලික අරමුණ ලාංකිකයන්ට උපරිම විදේශ විනිමය ලබා ගැනීමේ මාර්ගයක් ඇති කිරීමයි. ප්‍රවෘත්ති රසවිදීමේ පළමු අත්දැකීමට www.itnnews.lk වෙත එන්න.